හයි, මම සමාධි. මම හාස කන්සල්ටන්සි එකත් එක්ක එකතු වෙන්නේ ඔන්ලයින් ඉන්ක්වයරි එකකින්. මගේ හයර් ස්ටඩීස් ප්ලෑන් කරගෙන යද්දි මම සෝෂල් මීඩියා ඇඩ් එකක් තුරු තමයි මේ දකින්නේ කන්සල්ටන්සි එකේ කොහොමද රිවිව්ස් අරන් මනන් හැමදේම. කොහොම හරි මට කතා කරන්න හම්බෙන්නේ ශම්ලත් එක්ක. එයා තමයි මගේ කන්සල්ටන්ට්. ශම්ලා තමයි හැම දෙයකටම මට සපෝට් කරේ මුල ඉඳලම. එයා තමයි ඒ කියන්නේ කෝඩිනේට් කරලා දුන්නා බ්‍රාන්ච් එකත් එක්ක හැමදේම. ඊට පස්සේ මුලින්ම මම බ්‍රාන්ච් එක විසිට් කරා. කොළඹ බ්‍රාන්ච් එක තමයි විසිට් කරේ. එතන ඉඳලා එතන පළවෙනි සෙෂන් එකෙත් හොඳටම පැහැදිලි කරලා දුන්නා අහස එකෙන් මෙහෙමයි කොහොමද ප්‍රොසෙස් එක යන්නේ, කොයි වගේ කොස්ට් එකක්ද යන්නේ, ඒ හැමදේම. කොහොම හරි ඊට පස්සේ මම තෝරගත්තා මගේ මම කන්ට්‍රි එක විදිහට ලැට්වියා යන්න. ලැට්වියා වල RT university එක. මම මාස්ටර්ස් වලට තමයි යන්නේ. ඊට පස්සේ කොහොම හරි මම ඇප්ලයි කරා වීසා වලටත්. ඇත්තටම මට ග්‍රාන්ට් වෙලා ඇවිල්ලා තියෙනවා අද වීසා එක. ගොඩක් සතුටුයි, ගොඩක් ලොකු සපෝට් එකක් දුන්නා කන්සල්ටන්සි එකෙන්, අහස එකෙන්. එතකොට ඒ කියන්නේ ටීම් එක ගොඩක් සපෝටිව්. ඉතින් මට කියන්න තියෙන ගොඩක් thank you team එකටම, අහස කන්සල්ටන්සි. ඔයාලට හැමෝටම රෙකමන්ඩ් කරනවා මම මෙතන. අනිවාර්යෙන්ම ඔයාලගේ ඩ්‍රීම්ස් වලට යන්න ලොකු සපෝට් එකක් දෙයි එතනින්. Thank you Ahasa team.